සීතල හිමෙන් වැසුණු කැලෑවේ සීතල දෙසැම්බර් මාසේ කැලෑ ගමේ හැමෝම නත්තලට ලෑස්ති වෙනවා. අලි පැංචා ලොකු තරුවක් අරගෙන එයාගේ ගෙදර නත්තල් ගහ සරසනවා. මීහාමි පාට පාට ලස්සන ලයිට් වැල් දානවා. එයාගේ ගෙදර ලස්සනට සරසනවා. හා පැංචි ලස්සන මල් ගොතලා ගෙදර දොරකඩ ළඟ සරසනවා. ඒ අතරේ නරිහාමි රසවත් කෑම හදනවා. ඒ කේක් වල සුවඳ මෙහෙටත් දැනෙනවා. ඒ අතරේ එක පාරටම හිම කුණාටුවක් ඇවිත් මීහාමිගේ නිවස විනාශ වෙලා යනවා. බය වෙලා දුකින් ඉන්න මීහාමි අඬනවා. ඉතින් මේක දැකලා කැලෑ ගමේ හැමෝම එකතු වෙනවා. අලි පැංචා කියතත් අරගෙන ඇවිත් ජනෙල් හදනවා. අනිත් හැමෝම මී පැංචාගේ ගෙදර හදන්න උදව් කරනවා. මේකෙන් සත්තු තේරුම් ගන්නවා නත්තලේ නියම අර්ථය උදව්වයි කියලා. නත්තල් සීයා මේක දැකලා හැමෝටම තෑගි දෙනවා. එහෙනම් යාළුවනේ සුබ නත්තලක් වේවා. ඔයාලා හැමෝටම.